අපේ අම්මේ තාත්තේ මේ තියෙන්නේ ෆෝන් එකක්. අද කාලේ මේක විවිධ නම් වලින් හඳුන්වනවා. මේක නිර්මාණය කරලා තියෙන්නේ අපේ වැඩ පහසු කරගන්න. හැබැයි අද කාලේ ළමයි මේකෙන් පහසු කරගන්නේ වෙන දෙයක්. ඔයා YouTube එකේ එහෙට මෙහෙට යද්දි ඔයා ඕන තරම් දැකලා ඇති ඇනිමේෂන් වීඩියෝස්. ඉතින් ඔයා හිතනවද මේ වගේ වීඩියෝස් අපිට ෆෝන් එකෙන් හදන්න පුළුවන් කියලා? සෝ අපි ඒ ගැන කතා කරමු අද වීඩියෝ එකෙන්. වීඩියෝ එකේ අන්තිමට මේ ඇප් එකෙන් එඩිට් කරපු ඇනිමේෂන් වීඩියෝස් ටිකකුත් ඔයාලට බලා ගන්න පුළුවන්. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා අපේ ටීම් එකත් එක්ක තාම එකතු වුනේ නැත්නම් පල්ලෙහා තියෙන මුලින්ම ඔයා ළඟ තියෙන ෆෝන් එකේ තියෙන Play Store එකෙන් FlipaClip කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න. ඔයාට බලා ගන්න පුළුවන් මේකේ රේටිං ඇන්ඩ් රිවිව්ස්. ඔයා ඇප් එක ඕපන් කරුව ගමන් මේ වගේ ඇනිමේෂන් එකක් ප්ලේ වෙයි. මෙතනදී get start click කරලා ඔයාගේ ඒජ් එක සිලෙක්ට් කරන්න. ඔයාට පුළුවන් කැමති එකක් සිලෙක්ට් කරලා ඉස්සරහට යන්න. සෝ මම මේක ස්කිප් කරනවා. ඊට පස්සේ ඔයා ප්ලේ බටන් එක ක්ලික් කරාම මේ වගේ වීඩියෝ එකක් ප්ලේ වෙයි. Welcome to FlipaClip, used by millions of creatives like you. ඔයාට පුළුවන් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා මේක බලන්න. මම දැන් මේකෙන් බැක් වෙනවා. සෝ ඔයා පහත තියෙන ප්ලස් බටන් එක ක්ලික් කරලා ප්‍රොජෙක්ට් නේම් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාට සයිස් එක ෆ්‍රේම්ස් කීයකින් තප්පර එකක් හැදෙන්න ඕනද කියලා ඔයාට හදාගන්න පුළුවන්. ඊට පස්සේ ක්‍රියේට් ප්‍රොජෙක්ට් ක්ලික් කරන්න. මෙතනදි ඔයාට මේක රොටේට් කරන්න, පෙන් එකේ සයිසස්, කලර්ස් වෙනස් කරන්න, ඒ වගේම මේ සුදු පාට ෂීට් එක ඔයාට ඕන විදිහට හදාගන්නත් පුළුවන්. මේකෙන් ඔයාට ඔයාගේ ඇනිමේෂන් එකට මියුසික් එකක් දාන්නත් පුළුවන්. මේ වීඩියෝ එකේ පේන විදිහට ටූල්ස් ගැන බේසික් දැනුමක් ඔයාට ගන්න පුළුවන්. වීඩියෝ එක දිගට මේ විදිහට බලන් ගියොත් ඔයාලට බෝරින් වෙන නිසා වීඩියෝ එක ස්පීඩ් කරලා මියුසික් එකක් දාන්න මම හිතුවා. 3, 2, 1. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. Everything I do so instinctive and so passionate. Every word I move so descriptive like an adjective. I got a vendetta against people who patented being negative when you should be getting after it. I got facts over tracks, this and that spitting slow, spitting fast. I could roast, I could gas, think I'm okay at last. But I don't know if that can erase all the past and the pettiness, a reflection of the emptiness. Hilarious, you think you're worth my time, you're delirious. Mysterious, because you hide behind a fake exterior. Inferior, you know I'll always be a bit superior. Get off of me, this ain't no humble brag. I want you to hear words, you can say them back. I want you to feel free from the chains at last, and to believe in what you got, it was built to last, yeah. Now that I've been put through hell, I never got anyone's help. I had to do it all myself. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. Gonna learn the consequence of being incompetent. Mental health is confidence, dreams and some honestness. I'm not here to save the day, that's for you to take away. I could play a million mind games, but instead I say something not illogical, something that is topical. Rub it on and watch it go, make yourself unstoppable. Dreams are irresponsible, but they're always possible. If you just believe, you could be so remarkable. Well, here I am. So අපි දැන් බලමු ප්‍රොෆෙෂනල් විදියට මේ ඇප් එකෙන් ඕනම දෙයක් ඇනිමේට් කරන්න ඔයා අනුගමනය කරන්න ඕන දේවල්. පළවෙනි එක තමයි ඔයාට පුළුවන් YouTube videos බලන්න. YouTube එකේ ඕන තරම් වීඩියෝස් තියෙනවා මේ ඇප් එක ගැන. ඔයාට පුළුවන් මේ වීඩියෝස් බලලා ඔයාගේ මේ ස්කිල් එක ලෙවල් අප් කරන්න. Number 2, draw a scratch. ඔයාලට මේ පේන්නේ කොළයක් පහළට වැටෙනවා ඇනිමේට් කරපු විදියක්. මුලින්ම ඔයා කොළේ පහළට වැටෙන ගමන් පථය ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ ඒ වගේ කොපිස් කිහිපයක් ගන්න ඕනේ. ෆ්‍රේම් එකෙන් ෆ්‍රේම් එකට මේ වීඩියෝ එකේ පේන විදියට චූටි ඉරි කැලි ගහ යන්න ඕනේ. මොකද ඒ තමයි ඔයාගේ කොළය වැටෙන විදිය. ඊට පස්සේ ඒ චූටි කෙටි ඉරි ඔයා කොළයක් බවට හරවන්න ඕනේ. අපි අර මුලින් ඇඳගත්ත ගමන් පථය අපි ලේයර්ස් වලට ගිහින් ඩිලීට් කරනවා. තර්ඩ් ස්ටෙප් එක තමයි ඔයාට පුළුවන් ටෙක්ස්චර්ස් ඇඩ් කරන්න. මේකෙන් ඔයාගේ ඇනිමේෂන් එක ගොඩක් ලස්සන කරගන්න පුළුවන්. වීඩියෝ එකේ පේන විදියට එක්ස්ප්ලෝෂන් එකට ටෙක්ස්චර්ස් ඇඩ් කරනවා. ඔයාට බලා ගන්න පුළුවන්. මේ ස්ටෙප් ටික ෆලෝ කරොත් ඔයාලට පුළුවන් ප්‍රොෆෙෂනල් මට්ටමේ ඇනිමේෂන් එකක් හදාගන්න. ඒ වගේම පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන WhatsApp link එකෙන් WhatsApp channel එකටත් join වෙන්න. මොකද අපි YouTube channel එකේ දාන්න නැති ගොඩක් දේවල් WhatsApp channel එකේ දානවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඔයාට මම අප්ලෝඩ් කරපු පළවෙනි PC build එක බලන්න ඕන නම් මේ වීඩියෝ එක බලන්න. නැත්තම් මේ වගේ තවත් එඩිටිං වීඩියෝ එකක් බලන්න ඕන නම් මේ වීඩියෝ එක බලන්න. අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකෙන්. Power and the money, money and the power. Minute after minute, hour after hour.